ල දීවරවරයන් බොහෝදුගිය බහුදින දීවර යාත්‍රාවක් අනතුරට ලක්වීමෙන් දීවරෙන් තිදෙනෙකු අතුරුදන් වී තිබෙනවා. අදාළ දීවර යාත්‍රාවේ දීවරෙන් 6 දෙනෙකු ගමන් කරමින් නැති අතර බේරාගත් දීවරෙන් තිදෙනෙකු මේවන විට වරාය පොලිසිය මැදිහත් වීමෙන් ගොඩබිමට රැගෙනමින් සිටින බව වරාය පොලිසිය සඳහන් කළා. ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබර් අවකාශයේ කලබන උවත් සලකුණ Newsfirst YouTube channel එක අදම subscribe කරන්න. Newsfirst ජනතාව සමග